රත්නපුර මධ්‍යම බස් නැවතුම් පෙළෙහි ඇතැම් බස් රථ රියදුරන් සහරය සහායකින් එහි ඇති පොදු වැසිකිළිය භාවිත නොකර සිදු කරන නුසුදුසු ක්‍රියාවක් සම්බන්ධයෙන් වාර්තා වනවා. අප වාර්තාකරු සඳහන් කළේ එහි ඇති වැසිකිළි පද්ධතිය භාවිතය සඳහා අය කරන රුපියල් 20ක මුදල ගෙවීමට අකමැති ඇතැම් රියදුරන් සහරය සහායකින් බෝතල් වලට මුත්‍රා කර බස් රථ ගාල තුල ඇති තාප්පයක් අසල තබා යාමට පුරුදු වී ඇති බවයි. මේ හේතුවෙන් නගරේ පවිත්‍ර කිරීමේ සේවකයින්ද පත්ව ඇත්තේ දැඩි අපහසුතාවකටයි. අපිට මේ කුණු විතර අරන් දාන්න මල පුතර අරන් දාන්න බෑ.